ආයුබෝවන් යාළුවනේ, අද අපි ඔනෙසි YouTube නාලිකාව තුළින් ඕගොල්ලන් දැනුමට අරන් ආවේ අප අවට ලෝකය ගැන ඔයාලගේ දැනුමට වැදගත් වෙන තොරතුරු. ඉතින් යාළුවනේ මීතලේ පෙනහළු තමයි ගස් වැල් කියන්නේ. අපි ඒවා ආරක්ෂා කරගන්න ඕනේ. ඒ වගේම යාළුවනේ ඉන්දියාව තමා දකුණු ආසියාවේ විශාලම රාජ්‍යය වෙන්නේ. දකුණු ආසියාවේ කුඩාම රාජ්‍යය වෙන්නේ මාලදිවයින. ඕගොල්ලෝ අවුරුද්දට රතිඤ්ඤා පත්තු කරලා සතුටු වෙනවා නේද? එව්වා අපේ ලෝකයට හඳුන්වලා දුන්නේ චීනය තමයි. ඇසැම් රාජ්‍යය තමයි තෙල් ගසේ මාතෘ භූමිය වෙන්නේ. එහෙනම් ඔයාලට සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් හම්බවෙමු.